හරි අපි channel එකත් එක්ක එකතුලා ඉන්න යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපෙන් අරන් එන තවත් වීඩියෝ එකක් එක්ක. හරි ඉතින් අද අපි ඔයාලත් එක්ක කතා කරන්නේ AnyDesk කියන software එක ගැන. හරි ඉතින් ඔයාලා දන්නවා ඇති සමහර විට AnyDesk කියලා කියන්නේ එක කම්පියුටර් එකකින් තවත් කම්පියුටර් එකක් control කරන්න පුළුවන් software එකක්. ඉතින් මෙන්න මේක හරහා ඔයාලට පුළුවන් වෙනත් තැනක ඉඳලා ඔයාලගේ ඔෆිස් එකේ හරි එහෙමත් නැත්නම් වෙනත් කොහේ හරි තියෙන කම්පියුටර් එකක් සම්පූර්ණයෙන්ම control කරන්න. ඉතින් ඔය හිතන්නවා ගෙදර ඉන්නවා නම් ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාගේ ඔෆිස් එකේ තියෙන කම්පියුටර් එකක් මේන්ටේන් කරන්න. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවක ඔයාලට පුළුවන් AnyDesk එකක් කරා ලේසියෙන් ඔයාගේ කම්පියුටර් එකට සම්බන්ධ වෙලා ඔයාගේ work එක කරගන්න. හරි ඉතින් දැන් අපි බලමු කොහොමද ඔයාගේ කම්පියුටර් එකට මේ AnyDesk කියන software එක install කරන්න කියන එක ගැන. හරි ඉතින් මේකත් සාමාන්‍ය software එකක් වගේම තමයි ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් එක හරහා මේ software එක ලේසියෙන්ම download කරගන්න. හරි ඉතින් මේ software එක download කරගන්න මම මේ විදිහට web browser එකක් open කරගන්නවා. ඊට පස්සේ මම මෙතන search bar එකේ AnyDesk download කියලා type කරගෙන මේක search කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මේ විදිහට search result එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන උඩින්ම තියෙනවා මෙයාලගේ official site එක. ඉතින් ඔයා මෙතන උඩින්ම තියෙන link එක උඩ click කරගන්න. හරි click කරලා පස්සේ ඔයාලා මේ විදිහට එයාලගේ web page එක open වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාගේ Windows තියෙනවා එහෙම නැත්නම් Mac OS මෙන්න මේ විදිහට ඔයාගේ device එකට ගැලපෙන software එක මෙතනින් තෝරලා ඔයා මේක download කරගන්න. ඉතින් මගේ තියෙන Windows ඉඳන් මම මෙතන Windows මේ විදිහටම තියලා මෙතන තියෙන download now කියලා button එක මම මෙතන click කරගන්නවා. හරි ඉතින් click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ software එක download වෙනවා. ඉතින් මෙන්න මෙතන තියෙනවා පොඩි icon එකක් download කියලා. ඔයා මෙතන click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ software එක මෙතනින් download වෙනවා. හරි ඉතින් මේක download වෙලා වුණාට පස්සේ ඔයා මෙතන click කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා show all downloads කියලා. ඔයා මෙතන click කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් control එකයි J එකයි press කරලා මෙන්න මේ download කියන තැනට එන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් show in folder කියලා option එකක් තියෙනවා. ඔයා මෙන්න මෙතන click කරන්න. click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයා download කරගත්ත software එක. ඉතින් ඔයා කරන්න ඕන මෙතන right click කරලා ඊට පස්සේ මෙතන තියෙනවා run as administrator කියලා option එකක්. ඔයා මෙන්න මෙතන click කරන්න. හරි click කරලා පස්සේ ඔයාලා මේ විදිහට මේ software එක open වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට your address කියලා ID එකක් දීලා තියෙනවා. ඊට අමතරව ඔයාලා මේ විදිහට පොඩි option ටිකක් බලා ගන්න පුළුවන්. හරි ඉතින් දැන් අපි බලමු කොහොමද ඔයා තවත් කම්පියුටර් එකකට connect වෙන්නේ කියන එක ගැන. හරි ඊට පස්සේ මම මගේ අනිත් කම්පියුටර් එකට යනවා. ඊට පස්සේ මම මෙතන web browser එකක් කරා AnyDesk මගේ ඒ කම්පියුටර් එකට download කරගන්නවා. ඉතින් මේකට ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ කම්පියුටර්ස් දෙකටම ඔයාගේ AnyDesk එක අනිවාර්යයෙන්ම download වෙලා තියෙන්න ඕන. ඒ වගේම තමයි ඔයාලගේ කම්පියුටර්ස් දෙකේම AnyDesk කියන software එක install වෙලා තියෙන්න ඕන. ඉතින් මම මේ විදිහට මගේ අනිත් කම්පියුටර් එකකටත් AnyDesk කියන software එක download කරලා මේ විදිහට install කරගන්නවා. හරි ඉතින් මේ විදිහට මම මගේ අනිත් කම්පියුටර් එකේ AnyDesk එක ඕපන් කරගත්තා. ඊට පස්සේ ඔයා කම්පියුටර් එකට ගිහිල්ලා ඔයා මෙතන ටයිප් කරගන්න ඕන ඔයා රිමෝට් කරන. එහෙමත් නැත්නම් ඔයාට කන්ට්‍රෝල් කරන්න අවශ්‍ය වෙන කම්පියුටර් එකේ ඇඩ්‍රස් එක. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ අනිත් කම්පියුටර් එකේ තියෙන your address කියන මේ අංක ටික ටයිප් කරන්න. ඉතින් මම මේ විදිහට මගේ අනිත් කම්පියුටර් එකේ තියෙන ඇඩ්‍රස් එක මේ විදිහට ටයිප් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයා මෙතන enter කරගන්න. enter කරලා පස්සේ මේ විදිහට connect in කියලා බලා ගන්න පුළුවන්. ටික වෙලාවක් ගියට පස්සේ ඔයාට ඔයාගේ අනිත් කම්පියුටර් එකේ access කියලා මෙන්න මේ විදිහට පොඩි box එකක් එනවා. ඉතින් ඔයා මෙතන යටින් තියෙන accept and dismiss කියලා මෙතන තියෙන
accept කියන බටන් එක ක්ලික් කරන්න. හරි ක්ලික් කරලා පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාගේ අනිත් කම්පියුටර් එකේ ඩෙස්ක්ටොප් එක ඔයාගේ කම්පියුටර් එකට ඇවිල්ලා තියෙනවා. හරි ඉතින් මේ විදිහට ඔයාලට ඕන විදිහට ඔයාගේ කම්පියුටර් එක ඊට පස්සේ කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. හරි ඉතින් මේ විදිහට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකෙන් තවත් කම්පියුටර් එකක් ලේසියෙන්ම කන්ට්‍රෝල් කරගන්න. ඉතින් මේකට ඔයා දැක්කා අපේ කම්පියුටර් එකෙන් අනිත් කම්පියුටර් එකට අපි රික්වෙස්ට් කරන්න ඕන. ඒ වගේම ඒ කම්පියුටර් එකෙන් මේක ඇක්සෙප්ට් කරන්නත් ඕන. ඉතින් ඔයා ගෙදර ඉද්දි වගේ ඔෆිස් එකේ තියෙන කම්පියුටර් එකකට ලොගින් වෙන්න අවශ්‍ය වෙනවා නම් ඔයාලට මෙන්න මේ අවස්ථාවකදී ඔෆිස් එකේ තියෙන රික්වෙස්ට් එක ඇක්සෙප්ට් කරන්න බෑ. ඉතින් ඔයාලට පුළුවන් මේකට වෙනම පාස්වර්ඩ් එකක් දාගන්න. මෙන්න මේ පාස්වර්ඩ් එක කරා පුළුවන් ඔයාලට මෙන්න මේ රික්වෙස්ට් එක ඇක්සෙප්ට් කරන්නේ නැතිව කෙලින්ම ඔයාගේ කම්පියුටර් එකට ලොගින් වෙන්න. ඉතින් අපි ඒක කරගන්නේ කොහොමද කියන එක ගැන ඊළඟ වීඩියෝ වලදී කතා කරනවා. ඉතින් අපේ channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. අපේ අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වනතුරු ඔයාලට සුබ දවසක්.